වල ඉඳලා පොඩ්ඩක් එන්න ඕන නලූරු වලට. නලූරු තමයි මේකේ ටවුන් එකේ නම. කෝවිලත් එක්කම තියෙන්නේ. මේවිලා ජැෆ්නා වල නල්ලූර් කෝවිල. නල්ලූර් කෝවිල හරි ලස්සනයි. කොවිලට ආවා. එළිය මිව් එක තමයි දාන්න පුළුවන්. ඇතුලේ ෆොටෝග්‍රැෆි කරන්න දෙන්නේ නැහැ. ඇතුලට යන්න ඕන එකක් කියන්න තියෙනවා. ඇතුලට යන්න ඕන ෂර්ට් ගලවලා. අපි දෙන්න ගියා. ඇතුලට ගියා කවුරු ආවත් ෂර්ට් ගලවලා තමයි යන්න ඕනේ. යාළුවත් එහෙම තමයි යන්නේ. රිමූව් කරලා කොමියෝ කරලා අය හොදගෙන තමයි ඇතුලට යන්න තියෙන්නේ. ඉතින් තමයි ඉතින් මෙතෙන්ට ඇවිල්ලා බලන්න තියෙන්නේ. ලොකු ප්ලේස් එකක් තියෙන්නේ. හරි ලස්සන කෝවිලා. ඇවිල්ලා බලන්න පුළුවන්. අතුලට යනවා නම් අරක තමයි කරන්න තියෙන්නේ. එතන තියෙන ජැෆ්නා ලයිබ්‍රරි එක. ලංකාවේ තියෙන ගොඩක් වටිනා ලයිබ්‍රරි එකක්. මහදැන පුස්තකාලය ජැෆ්නා. ලයිබ්‍රරි එක ඇතුළට නම් යන්නේ නැහැ. නෝ ෆොටෝග්‍රැෆි කියලා තියෙනවා. ගියයි කියලා පුට් කරන්න බෑ. ඒක නිසා අපි යනවා මෙතනින් රාජමාලිගාව බලන්න. රාජමාලිගාව ළඟට ගිහිල්ලා එන ඇතෙලි. ලයිබ්‍රරි එක ළඟින් වමට එද්දි ක්ලොක් ටවර් එක තුමාන්දියක් තියෙනවා. එතනමයි තියෙන්නේ. සුන්දර ග්‍රවුන්ඩ් එක යනවා. පැත්තේ තියෙන ග්‍රවුන්ඩ් එක මෙතන තියෙනවා. මේක මේ සංගිල්ලියන් වාසල් දොරටුව කියලා කියන්නේ. ඒක මේ අද ඊයේම මේ ප්‍රසංස්කරණය කරලා මහ ජනතාවට විවෘත කරපු එක. යාපනයේ පුරාවිද්‍යාත්මක ඇති වටිනා මාර්ගය මන්ත්‍රී මාර්ගය කියලා තමයි කියන්නේ. මේක බිසෝවරු සඳහා ඉදිරි කරලා තියෙන කටයුත්තක් තියෙනවා. ඒ වගේම සමලිංගිකයන් සඳහා ඉදිරි කරපු එකක් කියලා කියවෙනවා. ස්වර්ග ධාතුවල 14 වන කාල සීමාවල මේ ආර්ය චක්‍රවර්ති කෙනෙක් ඉදිරි කරලා එයා රාජමාලිගාව කියලා විශ්වාසයක් තියෙනවා. ඒක බලමු. මම හිතන්නේ උඩට නගින්න තිබෙනවා. මේක සමහර විට ලැලි තියෙන්නේ නැති උඩ.
මේක මේ යාපනයේ තියෙන නල්ලූරු වල තියෙන යමුනා ඒරි කියලා පුරා විද්‍යාත්මක වටිනාකමක් තියෙන තැනක්. ඊට මේක මේ ගමක් ඇතුලේ තියෙන නිකන් හැංගිලා වගේ තියෙන්නේ. මේ යාපන රාජධානියේ ඉදපු රැජිනියන් පාවිච්චි කරපු එකක් කියලා ජනප්‍රවාදයේ තියෙනවා කියලා තමයි විශ්වාස කරන්නේ. මේක මේ වටේම ගෙවල් තියෙන්නේ. දැන් අපි ඉස්සල්ලා ගියා മന്ത്രിමණායි මේ මාලිගාවට. එතනට උමගක් කරහා සම්බන්ධයක් තියෙනවා කියලාත් කියනවලු ජනප්‍රවාදේ කියවෙනවා. මේක ඇතුළට යන්න බෑ, මේ ගේට් එකක් දාලා තියෙන්නේ. මේකට මේ නම යමුනා ඒරි කියලා නම හැදලා තියෙන්නේ පූජනීය ගංගාවේ ඉන්දියානු ගංගාව යමුනා නදිය කියන ආශ්‍රයෙන් ආපු නමකින් තමයි එයාලා පටබැඳිලා තියෙන්නේ නම යමුනා ඒරි. මේක මේ තියෙන්නේ ඔයාලට පේනවා ඇති මේ විදියට. මේක දෙමළ අකුරු වල පයන්න කියන શબ્දේන අකුරු හැඩයට තමයි හදලා තියෙන්නේ. මේක මේ මැද්දේ තියෙන පසුත් එක්ක තියෙන හරියේ මල් උද්‍යානයක් තිබුණා කියලා තමයි විශ්වාස කරන්නේ. දැන් නම් මොකුත් නැහැ, කැලේ වගේ වැවිලා තියෙන්නේ. ජෆ්නා ටුවර් එක ඉවර කරලා ඔකුවි ස්ටේෂන් එකට ආවා. යාපනයේ ඉඳලා KKS පැත්තට තියෙන මුල් ස්ටේෂන් එක. يعني යාපනයේ ඉඳලා ඊළඟ තියෙන ස්ටේෂන් එක. එතනින් නගින්න ට්‍රේන් එකට යාලා දේවි තියෙනවා දෙකට. ඒක යන්න හදන්නේ. ආයේ ගම රට බලා යන්න ට්‍රේන් එකට යාපනයේ රේල්වේ ස්ටේෂන් එකේ. එදා අපි රෑනේ ආවේ ට්‍රේන් එකේ නයිට් මේල් එකේ නේ ආවේ. දැන් මේ යාලදේවි යන්නේ දවල් යන්නේ දෙකට ට්‍රේන් එක තියෙන්නේ. ඉතින් ඒක නිසා තමයි මම මේ පොඩ්ඩක් බෑග්ග්‍රවුන්ඩ් එක දැම්මේ. එදා කරවලේ මුකුත් වෙන්නේ නැහනේ.
Subscribe now and press the bell icon. Never miss an update.